අනුරාධපුර නගරයේ සිට මහනුවර දක්වා දිවෙන මාර්ගයේ කිලෝමීටර 10ක පමණ දුරින් කලත්‍යාව ගම පිහිටා තිබෙනවා. ප්‍රධාන මාර්ගයෙන් ඇතුළට කිලෝමීටරයක් පමණ ගමන් කරද්දී කලත්‍යාවේ පුරාණ ගම්දොර අභියස වැව පිහිටා තිබෙනවා. වැව පිළිබඳව කතාන්තරය දුටුගැමුණු රාජ්‍ය සමය දක්වා දිවෙයි. අප මේ සිටින්නේ මහකලත්‍යාව වැව අසල. එදා අනුරාධපුර රාජධානියේදී දුටුගැමුණු මහරජතුමත් එළාර රජුරුවත් අතර මහා සංග්‍රාමයක් සිදු වුණේ මේ ස්ථානයේදී. දුටුගැමුණු මහරජතුමාගේ සේනාව අතින් එළාර රජුගේ සේනාව මේ ස්ථානයේදී සමුල ඝාතයට ලක්වීමයි. එම සමුල ඝාතයට ලක් වූ එළාර රජුගේ සේනාවගේ රුධිරය මේ වැවට එකතු වීමෙන් මේ වැවේ දිය කැළතුණයි කියලා සඳහන් වෙනවා. එම කැළතුණුලේ ඇති වැව කලත්‍යාව නමින් හැඳින්වෙනවා. ශ්‍රී ලංකා ටෙලිකොම් එකම රටක් එකම හඩක්.